ආයුබෝවන් යාළුවනේ, මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ ටෙමු කියන ඇප් එකෙන් ෆ්‍රී ගිෆ්ට් හතරක් ගන්න කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා කරගන්න ඕනේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එක ක්ලික් කරලා ටෙමු ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න එක. ඊට පස්සේ ඔයාලා ටෙමු එකේ ඔයාලා Gmail එක දීලා රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වෙලා නැවතත් මගේ ලින්ක් එක ක්ලික් කරලා ගියාට පස්සේ මේ වගේ ස්ක්‍රීන් එකක් එනවා ඔයාලට ස්පින් කරන්න. ඊට පස්සේ මෙතන මේ පෙන්නන accept and start කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන 100 ඔෆ් කියලා වැටිලා අපිට all gift කියලා පෙන්නුවාට පස්සේ මේ වගේ පික් කියලා බටන් තුනක් පෙන්නනවා. ඒ බටන් තුනෙන් ඔයාලා කැමති එකක් ඔබන්න. ඊට පස්සේ මේ වගේ අයිටම් හතරක් ෆ්‍රී කියලා අනිවාර්යෙන් ඔයාලට එනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සියලුම අයිටම් ෆ්‍රී කියලා වැටිලා තියෙනවා. මං මෙතනින් මං කැමති භාණ්ඩ හතර සිලෙක්ට් කරගන්නවා. පළවෙනි එක හරි. ඊළඟට දෙවෙනි එක තෝරගන්න කියලා එනවා. ඒකත් හරි. දැන් තුන්වෙනි එක තෝරගන්නවා. දැන් තියෙන අපිට අන්තිම ගිෆ්ට් එක තෝරගන්න. ඒකත් මම මේ විදිහට තෝරගන්නවා. හරි, මම දැන් මගේ අයිටම් සේරම තෝරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලා මෙතන උඩින් ඔයාලා කන්ටැක්ට් ඩීටේල්ස් සේරම දීලා මෙතන කන්ෆර්ම් කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ අපිට මේ වගේ එක එක පොයින්ට් හම්බ වෙනවා. හරි, මගේ දැන් පළවෙනි ගිෆ්ට් එක පැක් කරන්න කියලා බටන් එක වෙලා තියෙනවා. මම මේක ක්ලික් කරගන්නවා. හරි, දැන් ඒක මේ විදිහට පැක් වෙලා වගේ පෙන්නනවා. තව ගිෆ්ට් තුනක් මට තියෙනවා. ඊට පස්සේ ඒකටත් මේ වගේ එනර්ජි හම්බ වෙනවා. හරි, මගේ දැන් දෙවෙනි ගිෆ්ට් එකත් පැක් කරන්න කියලා තියෙනවා. මම මේකත් ක්ලික් කරගන්නවා. හරි, ඒකත් මේ විදිහට පැක් වෙනවා. මට දැන් තව ගිෆ්ට් දෙකක් ඉතුරු වෙලා තියෙනවා. මම මෙතන කන්ෆර්ම් කියන බටන් එක ඔබනවා. දැන් මට තව එනර්ජි හම්බ වෙනවා. ඔයාලට කිසිම දෙයක් කරන්න නෑ, මෙතන බලාගෙන ඉන්න විතරයි තියෙන්නේ. ඔටෝම යනවා. දැන් මගේ තුන්වෙනි ගිෆ්ට් එකත් පැක් කරන්න කියලා තියෙනවා. මම දැන් ඒක ක්ලික් කරගන්නවා. හරි, ඒකත් මේ විදිහට පැක් වෙනවා. දැන් තියෙන්නේ මට තව ගිෆ්ට් එකයි. මම මේ ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මට අන්තිම ගිෆ්ට් එකට එනර්ජි ටිකක් හම්බ වෙනවා. ඒකත් මේ වගේ 60ක ප්‍රමාණයක් පැක් කරලා කියලා පෙන්නනවා. මට දැන් කරන්න තියෙන්නේ මේ කොපි ලින්ක් කියන තැනින් මගේ ලින්ක් එක කොපි කරලා ෂෙයා කරන්න. ඔයාලට මේ ලින්ක් එක Facebook group වල, WhatsApp group වල එහෙම ෂෙයා කරලා ඔයාලගේ යාළුවන්ට ඉන්වයිට් කරලා මේ ඉතුරු එනර්ජි ටික හොයාගන්න පුළුවන්. මට නම් ඕන උනේ 15 දෙනෙක් විතර. පැය 24ක් යන කලින් මේක කම්ප්ලීට් කරගන්න ඕන. ලොකු අමාරුවක් නෑ. ඔයාලා පුළුවන් තරම් Facebook group වලම ෂෙයා කරන්න. එතකොට කට්ටිය මේකට එනවා වැඩි. මමත් හොයාගත්තේ එහෙම. මම මෙතන කොපි ලින්ක් කියන තැන ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මම මේ send now කියන බටන් එක ඔබනවා. ඊට පස්සේ මට මෙතන එනර්ජි 20ක වගේ ප්‍රමාණයක් හම්බ වෙනවා. එතකොට මගේ මේ 80ක ප්‍රමාණයක් මේ ගිෆ්ට් එක පැක් වෙලා කියලා පෙන්නනවා. ඊට පස්සේ මම මේ ආයෙ මම මෙතන කොපි ලින්ක් කියන තැන ඔබනවා. ඊට පස්සේ නැවතත් මම send now කියන බටන් එක ඔබනවා. ඊට පස්සේ නැවතත් මට එනර්ජි 10ක ප්‍රමාණයක් ක්ලේම් කරගන්න කියලා බටන් එකක් ඇවිල්ලා දෙනවා. මං ඒකත් ඔබනවා. ඊට පස්සේ මෙතන මගේ ගිෆ්ට් එක 90% ප්‍රමාණයක් පැක් වෙලා කියලා පෙන්නනවා. ඉතින් මට නැවතත් මම එනර්ජි 5ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඊට පස්සේ නැවතත් මම මෙතන කොපි ලින්ක් කියන තැන ඔබනවා. ඊට පස්සේ නැවතත් මේ send now කියන බටන් එක ඔබනවා. නැවතත් මට එනර්ජි 5ක ප්‍රමාණයක් ක්ලේම් කරගන්න කියලා බටන් එකක් කියලා දෙනවා. ඒක මං ක්ලික් කරගන්නවා. ඊට පස්සේ දැන් මෙතන 95ක ප්‍රමාණයක්ම ෆිල් වෙලා ඉවරයි. දැන් මෙතන 99ක ප්‍රමාණයක්ම මගේ පැකේජ් එක පැක් වුණා. ඊට පස්සේ මෙතන ඉන්වයිට් now කියලා බටන් එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට පේනවා. මම මෙතන ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට මේ ලින්ක් එක කොපි කරලා Facebook group වල එහෙම ෂෙයා කරලා ඔයාලට ඉතුරු ටික හොයාගන්න පුළුවන්. තව එනර්ජි එකක ප්‍රමාණයක් තමයි අපිට එකතු කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට මේ ගිෆ්ට් සියල්ලම ෆ්‍රී ලබා ගන්න පුළුවන්. මේ ගිෆ්ට් සියල්ලම ඔයාලට. සති 30කින් වගේ ඔයාලා ගෙදරටම ඩෙලිවරි කරනවා. අදත් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරගෙන යන්න. සුබ දවසක්. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.